Jamila, ayi phone ne cut karne. Maton hinda. Ayi kata kare? Mang oya age batte karage na body ma lage inna. Ayi lame karage ne anna? Maton ne. Ogi le bikuna ganda. Ehema bikunanne ba. Meka oyaata ginabu batte. Bada ginne nikan dukkini nathuwa inna ko. Me oy batte gin hinganne kuru deno. Hingganne ge musang aapu kohomada ba hingganne kuta aapu gin denne chami oya kiyata hari metanta illa batte karan yanakam man metenin hellenne mona karumaya doi janawaka yanna mata wadana di ba chami oya mata chuttak hari aadareyak thiyena nan oya metanta ewillla meka aran yai Tenda. Chami. Deng mang mokadda hita ganna oni. Ena wage hite chuttak kari mangena adareyak thiyenawa kiyala da naththam mata ambanata badi gini kiyala. Total loss. No? What? 1 million. Lakshadaya kumara deela mama ugasa beerala denna ane me nikan indahan oba ugas thibbana oba beeragani mata owa medhi yatenna ba macha meka jodu widana macha eken mata wage ma obalata godak important ne macha godak wedagath ne hello mata meka udaw karapan api mokak karamu me kochchera unath mata e de karanna ba obata puluwan idekata oba ge beeragani Bada gaya berikan na bayi nang, oleh dia lah dia ni kakek, tawatika badi puri saliar kena, gaya sinna benar pa.
මට ඔකට උදව් කරන්න බෑ. ඒ කිනොත් ගහපන් කැසිනෝ. එතකොට හරිනේ. ඔක්කොම ඉවරයිනේ. මචං එහෙම කියන්න එපා මචං. මේ වෙලාවේ මට උදව් කරන්න පුළුවන් සල්ලි කාරයෙකුට විතරයි. ප්ලීස් මචං help me මචං ප්ලීස් ආ. මට ඔයාලට කරන්න දෙයක් නැහැ. ඔබ කරගත්තනම් බොම්බ වේරගනේ. දැන් ඊයේ උදේ ආපහු හැරලා ගියේ ගැන කේස් එකක් නේද? අනේ ඕනි කේස් එකක් වැටිච්චාවේ. ඕන වැඩිම කරන්නේ ඒගොල්ලෝ මාව අස්කරන එකනේ. අස්කරලා දාපුවා මට කමක් නැහැ. නෑ නෑ ඉතින් ඔය ආඩ තියන්නේ ඇත්තම කියන්නේ. අනේ මේ මං ඔය ඇත්ත කී කී ඉන්නේ. හැමතිස්සෙම කලගිරීමෙන් කතා කරන්න එපා ජමි. පුට්ට සතුටින් ඉන්න හදන්නකෝ. මේ මාව ගන්න ආදර්ශයට නැව ගෙලුණත් බෑන්චු. ඔයාට ඉතින් චූන් එකේ ඉන්න පුළුවන්. ඔයාට කතන්දර හදන්නෙත් නැහැ කලාපත්‍ර ගන්නෙත් නැහැ. මට කැලෑපත්‍ර ගෙවුවොත් ඉතින් ඒ ගහපු එක ඊළඟ දවසේ හොයාගන්න වෙන්නේ කැලෑවෙම තමයි. මටත් දැන් එහෙම කරන්න තමයි හිතිලා තියෙන්නේ. මොකද්ද? උකුන් අල්ලලා මරලා කැලේ හංගන්න. ඇත්තටම ජමි කාටද උමුණා තින්නේ ඔයාට මේ වගේ වැඩක් කරවන්න? කාගෙන හරි ඔයාට සැකයක් තියෙනවද? මං දන්නේ ඔය වැඩේ කරන එක. මර කටින් එකේ ඉන්නවනේ. කාර්යවසම් කියලා එකෙක්. තමයි ඔක කරන්නේ. කාර්යවසම් කටින්නේ නේ. ඉත මොකද උඩ තියෙන ආතල් එකදී. ඕක මගේ පස්සෙන් ආවා. මං සරා කසාද බැඳලා කියලා දැන දැන තැලුවෙන් දානවා. මම බල්ලෙක් නේ. යකෝ මේ බැඳපු ගෑනුන්ට මේ ලව් කරන එක. මම නෑ මං කියන්නේ නේ. කාලය තිස්සේ දැන් අඳුනගෙන ඊට පස්සේ දෙන්නගෙම කැමැත්ත අනුව සිද්ධ වුණා නම් ඉතින් ඒක කමක් නෑ කිමෝ නේද? අනේ මේ ඔය කොයි කොයි කතාත් එක වගේ තමයි. ආ චමිලා මූද ඔයාගේ අලුත් බෝයිෆ්‍රෙන්ඩ්. ලැජ්ජ නැද්ද යකෝ? මේ බත් විකුණන එකෙක් මේ බෝයිෆ්‍රෙන්ඩ් කරගන්න? ඔබට කොල්ලෝ නැත්තම් අර අපේ ගාමට් එකේ ඉන්න පොලි මේවන්න කොල්ලෝ. යන්ට අප්පා. අඩෝ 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 මේ මේ ගෑණිකුර කතා කරන කෙනෙක් හරිද? ඒ උඹගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් බයින් එකට උඹ අප්සෙට්ද? අප්සෙට් තමයි ඩෝ. අයි මොකෝ? මේ මේ බලපල්ලා. මූ මේ ගෑණි ඉස්සර බීරේ වෙන්න හදන්නේ. මේ ආයි එහෙම චමිල්ලට මොනවාරි කියලා තිබ්බොත් ඔය කටවල් වලින් බත් කන්නිට තියන්න දැනගනින් මා. අම්මපා. ඇයි උඹ මොනා කරන්නද? කරන්න ඕන දේ තමයි කලේ. ඔය බයින තුයන් වැරද්ද. මුණාරුව මම බලා ගන්න.